මාස දෙකක කාලයක් මෙසේ රථවාහන ධාවනයේ සීමා කර තිබෙනවා. මේ අනුව මෙම මාර්ගයේ රථවාහන ධාවනයට අදාළ කාල සීමාව තුළදී පොදු ප්‍රවාහන සේවා සඳහා පමණක් විවෘතව තබන බව පොලිසිය නිවේදනය කරනවා. සෙසු වාහන සඳහා ගමනාගමනයේ සීමා කර තිබෙනවා. එමෙන්ම හොරණකොළඹ ප්‍රධාන මාර්ගයේ කොහොවල මන්සන්දිය අසලින් ධාවනය කරන බර වාහන කොහොවල පාලම දෙසට ඇතුළු කිරීම සිදු නොකළ යුතු බවයි පොලිසිය දැනුම් දෙන්නේ. ඒ අනුව හැකිතාක් විකල්ප මාර්ග භාවිතා කළ යුතු වෙනවා.